සම්මා සම්බුදු සරණයි සදැහැති සුපින්වත් ඔබ සැමට. සදැහැවතුනි, තණ්හාව නිසා ශෝකය, තණ්හාව නිසා බිය උපදිනවා. තණ්හාවෙන් මිදුණු තැනැත්තාට ශෝකය, බිය මේ කිසිවක් උපදින්නේ නැහැ. ඒ බව සිහි තබාගෙන අපි ජීවත් විය යුතුයි. ඔබට ඔබේ ජීවිතෙන් තණ්හාව තුරන් කර දමන්නට ඉතාමත් වටිනා මහෝපකාරී වන තවත් උතුම් වූ සද්ධර්ම දේශනයක් අද දවසේ ලොවක් බුදු වදනින් දිනන්නට ලොව දිනන බුදුමග වැඩසටහනෙන් අපි ඔබ වෙනුවෙන් ගෙන එනවා. ඒ උදෙසා සුපුරුදු ලෙසින් වැඩම කරන්නට යෙදුණු පූජනීය උඩදුම්බර කාශ්‍යප අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ අපි නමස්කාර පූර්වකව දම් සභා මණ්ඩපයට පිළිගනිමු. සාදු සාදු සාදු. සදැහැවතුනි, ලොව ඇති දානයන් අතර උතුම්ම දානය වන ධර්ම දානය අද දවසේ ලෝවාසී ලක්වාසී සැමට අපමණ සදහැසිතින් යුතු ධර්ම ශ්‍රවණය කරන්නට දේශනාවේ පිනති දායකත්වයෙන් කටයුතු කරනවා වෛද්‍ය අශෝක විජේසිංහ මහතා ඇතුළු පවුලේ සියලු නෑදෑ හිත මිතුරන් විසින්. එසේනම් දුක්ඛ සමුදාය සත්‍ය පිළිබඳව යෝනිසෝ මනසිකාර්ය යන මාතෘකාවෙන් අද දවසේ ඉතාමත් වටිනා දේශනයක් මෙතෙන් පටන් පවත්වන්නට ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපි නැවත වතාවක් සාදුනාතනම්වා පාද නමස්කාර පූර්වකව ඇරෙම් කරමු. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඉමස්මින් සති ඉදං හෝති, ඉමස් උප්පාදා ඉදං උප්පජ්ජති, ඉමස්මින් අසති ඉදං න හෝති, ඉමස්සු නිරෝධා ඉදං නිරුජ්ජති. සද්ධාබුද්ධි සම්පන්න පින්වත්නි, සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයට අනුව අපේ ජීවිතය සකස් කරගන්නටයි අපි හැම වෙලේම වෙහෙස දැරිය යුත්තේ, හැම වෙලේම කටයුතු කළ යුත්තේ. ඒ සඳහා තමයි අපි කාලාන්තරයක් තිස්සේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය භාවිතාවට අරගෙන තියෙන්නේ. එතකොට දැන් අපි බලන්න ඕන කාරණාව තමයි කොයිතරම්නම් අපි අපේ ජීවිතය මේ වෙනකොට නිවැරදි කරගෙන තියෙනවද කියලා. ධර්ම ශ්‍රවණයෙන් විතරක් සියලු දේ සිද්ධ කරන්නට පුළුවන්කමක් ඇත්තේ නැහැ. අපි ධර්ම ශ්‍රවණය කරනකොට අපිට බොහෝම සහනයක්, සුවයක් විතර දැනෙනවා. ඇත්තම කතා කරොත් ධර්ම ශ්‍රවණය කරන වෙලාවට අපිට ලොකු අදිෂ්ඨානයක් තියෙනවා, මගේ ජීවිතේ මම ඇත්තටම මේ විදිහට හදා ගන්නවා, මේක තමයි කරන්න ඕන දේ කියලා. නමුත් හැබැයි නැවත හිටපු තැනටම ලිස්සලා ගිහිල්ලා වැටෙනවා වගේ, ලිස්සන තැනක තමන්ට පාලනයක් නැහැනේ. අන්න ඒ වගේ තැනක ලිස්සලා ගිහිල්ලා හිටිය තැනටම වැටෙනවා වගේ. එහෙම වැටුණාට පස්සේ කාලයක්, යම්කිසි දින කීපයක් හෝ මාසයක් හෝ අවුරුද්දක් හෝ සමහරට අවුරුදු ගාණක් ඒ වැටිච්ච තැන එහෙමම ඉන්නවා. ආය බණක් ඇහිච්ච වෙලාවක ආය සරයක් මේ කුමන හෝ ආකාරයේ අවවාදයක් අනුශාසනාවක් කල්යාණ මිත්‍රෙක් හම්බෙච්ච වෙලාවක තමයි මම ඇත්තට මේ විදිහට හිතාගෙන හිටියානේ කියලා මතක් වෙන්නේ. ඉතින් ඒ විදිහට කර කර හැමදාම ඉඳීද අන්තිමට මරණය දක්වාත් අපි අවශ්‍ය කරන මානසිකත්වය ඇති නොකර ගනීද කියලා තමන්ගෙන් හැම වෙලේම විමසලා බලන්න ඕනේ. ඒකින්ද දැන් අවුරුද්ද අවසානයේ කිට්ටු එකෙන් එන්නේ. මේ අතන්ට හොඳටම මතක ඇති ජනවාරි පළවෙනිදා අපි ප්‍රත්‍යක්ෂා වැඩසටහනේදී පිළිවෙත් ක්‍රමයක් සකස් කරගත්තා. ගිය අවුරුද්ද දෙසැම්බර් 20 ගණන්වල ඉඳලා මේ යම් ආකාරයකින් ඒ පිළිබඳ මඟ පෙන්වීමක් කරලා ජනවාරි පළවෙනිදා ඉඳන් පිළිවෙතක් සකස් කරගත්තා, කරන්න ඕන වැඩ වගේ.
ජීවිතය තියෙන ලොකුම අඩුපාඩුව හොයාගෙන ඒ අඩුපාඩුව සකස් කරගන්න විදිහට ප්‍රත්‍යක්ෂා කරන්න කියලා අපි ප්‍රත්‍යක්ෂා වැඩසටහනේ කටයුතු සිද්ධ කරා. නමුත් බණ කියන මමත් බණ අහන ඔබත් කියන හැම කෙනෙක් තුළම යම් අඩුපාඩුවක් මේ විදිහට සකස් මේ වෙනකොට සකස් වෙලා නැත්තම් අපි දෙපාර්ශ්වයේම නිහතමානීව කල්පනා කරලා බලන්න වෙනවා අපේ සසර ජීවිතය බොහෝ දුර්භාග්‍ය සම්පන්න වේවිද. අපි මෙහෙම ඉන්නවා තමයි අපි බේරගන්න කවුරුවක්වත් නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයට අනුව අපේ හිත සකස් කරගත්තේ නැත්නම් අපි ලොකු ගැටලුකාරී තත්යකට වැටෙනවා කියන එක ගැන විවෘත මනසකින් අපි නිබන්ධවම සිතල බැලිය යුතුයි. මේ මං කියන හින්දා ඔය පැත්තෙන් ඒක හිතන්න කියලා නෙමෙයි මං කියන්නේ. බණ කියන හින්දා මං හිතන්න කියලාත් නෙමෙයි. එහෙම වෙන වෙන කාරණා හින්දා හිතන්න කියලා නෙමෙයි කියන්නේ. ඒක සත්‍යයක් හින්දා අපි අපේ සිත සකස් කරගෙන අඩුම තරමින් ප්‍රාණඝාත, අදත්තාදාන, කාමිත්‍යාචාර, මුසාවාද, පිසුනාවාච, පරුසාවාච, සම්ප්‍රප්පලාප, සුරාපානය කියන මේ කාරණාවල් වලින් අත මිදෙන්න බැරිකමක් තියෙනවා නෝ. ඒක බැරිකමක්. අන්න ඒ බැරිකමෙන් ඒ බැරිකම හේතු නිසා සකස් වන්න. ඒ බැරිකම හේතු නැතුව හැදෙන දෙයක් නෙමෙයි. ඉතින් ඒකින්ද අපි මේ ගැන දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්නටයි ඇත්තරම ලෝදිරින බුදුමග කියන ධර්මදේශනා මාලාව ආරම්භ කරේ. දැන් ඒකේ අවසාන භාගය මේ දෙසැම්බර් 31 වෙනකොට මේක ඉවර වෙනවා. ඊට පස්සේ මේ පින්නන්ත ආයතන අපි හම්බෙන්නේ සතියකට දවස් 3යි. ඒක විදර්ශනා කියන වැඩසටහනයි ආරම්භ වෙන්නේ සිකුරාද සෙනසුරාද ඉරිදා. ඉතින් එතකොට අපි වැඩ කරන්න ඕන කාලයක් උදා වෙන්නේ. බණ අහන්න ඕන කාලයක් නෙවෙයි. නැත්නම් දැන් අපි පුරුද්දකට යනවා මේක බණහහම් ඉඳ. ඉතින් ඒකයි මං නිබන්ධව මේ ඉතිරි දවස් කීපය මං ගත කරන්න බලාපොරොත්තු වෙන්නේ. ප්‍රායෝගික ඉතා ප්‍රායෝගික තත්වයකට මම පත් වෙන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න විතරයි. නැතුව ධර්ම කරුණු කියන්න නෙවෙයි. අද අපිට කතා කරන්න තියෙන තණ්හාව පිළිබඳ යෝනිසෝ මනසිකාරය ගැන අපි දිගටම කතා කරේත් ඒක ගැන. නමුත් ඒ ගැන චුට්ටක් වැඩිපුර කාරණාවක් කතා කරන්නයි මේ සූදානම් වෙන්නේ. හරි. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය පිළිබඳ යෝනිසෝ මනසිකාරයක් අපි අතිකරගන්න ඕනේ තණ්හාව පිළිබඳව. මොකද තණ්හාව කියන්නේ ප්‍රහාණය කළ යුතුක්. ඒක නැති කළ යුත්තක් කියන එක නිබන්ධව අපේ සිතේ ඇතිවෙන්න ඕන අදහසක්. හරි. අපි ඊයේ දවසේ සාකච්ඡා කරා දුක්ඛ සත්‍ය පිළිබඳව යෝනිසෝ මනසිකාරයක් ඇති කරගන්න ආකාරය ගැන. දැන් මේ ගැන අපි පොඩ්ඩක් ගැඹුරින් හිතන්න පස්සේ ආයෙත් අන්තිම දවස් කීපේ මම ගොඩක් මේ පිළිබඳ කතා කරනවා. එකම කාරණා පිළිබඳ කතා කරන්නයි මේ ධර්මදේශනා මාලාව ආරම්භ කරේ. මං කෝ ඇති වුණොත් ඇති වුණ දේ වැඩක් නැහැ හාමුදුරුවෝ. මේ දවස්වල කියන්නේ එකම බණ කියලා අතහැරලා දාන්න ඕන. හරි. හැමදාම එකම දේ කියන්නේ ඇයි? හැමදාම එකම වැරද්ද කරන හින්දා. නේද? කෙනෙකුට හිතනවා නම් හැමදාම එකම දේ අහන්න බෑ කියලා වහාම තීරණයක් ගන්න. ඇයි හාමුදුරුවෝ හැමදාම එකම දේ මේ ටිකේ කිව්වේ? අපි හැමදාම එකම වැරද්ද කරානේ. නේද? හැමදාම මම පරුස වචන කිව්වනේ අනිත් අයට. හැමදාම මම නේද රුස්සන් නැති දේවල් වලදී පීඩාවට පත් වුණානේ හිත. හැමදාම අනුන් හින්දා රිදෙන එක නවත්ත ගත්තේ නෑනේ. නේද? ඒ වගේ තමන්ගේ වැරද්ද නැවත නැවත වුණානේ. එහෙනම් නැවත නැවත බණ අහන්න වෙනවා. නැවත නැවත එකම දේ හිතන්න වෙනවා. නැවත නැවත හිතන එකට කියනවා අනුස්සතිය කියලා. මරණය ගැන නැවත නැවත හිතන එකට කියනවා මරණානුස්සතිය කියලා. නේද? ඒ හින්දා නැවත නැවත කියන්නත් වෙනවා. කොහොම නමුත් කමන්නේ. ගැඹුරෙන් අපි දිහා හැරිලා බලනකොට අපිට ප්‍රශ්න ඔක්කොම විසඳ ගන්න පුළුවන්. ගැඹුරෙන් අපි දිහා හැරිලා බලන්න. මගේ මානසිකාරය මට අයිතිද? මගේ ජීවිතය කියන්නේ ස්වභාව ධර්මයේ නීතියකට අනුව කටයුතු කරන නෙවෙයි කටයුතු වෙන ක්‍රියාවලියක්. හරිද? එතකොට මෙවැනි ක්‍රියාන්විත පහක් අපේ ජීවිතය තුළ සිද්ධ වෙන බව අපි නිබඳව මතක් කරලා තියෙනවා. මොනවාද? රූප වේදනා සංඥා සංකාර විඥාන කියන සංතතියින්. සංතතියින් කියන්නේ ගැලීම්. ජීවිතය කියන්නේ ගැලීම් පහක්. එතකොට කොහොම නමුත් අපේ මානසිකාරය කියන්නේ මේක එක සිද්ධියක්. මේ මානසිකාරය සිද්ධ වෙන දෙයක්. මේ මානසිකාරය සිද්ධ වෙන්නේ මොනවට අනුකූලවද? මේ මානසිකාරය සිද්ධ වෙන්නේ ස්වභාව ධර්මයේ තියෙන නීති වලට අනුකූලව.
ඒක මට ඕන විදිහට වෙන දෙයක්. මේ ක්‍රියාන්විතය, මේ ක්‍රියාවලිය, මේ මානසිකාරය දිහා අපි හැරිලා බලමු පොඩ්ඩක්. හරි, මොකක් හරි දෙයක් ගැන මට සසර දෝෂයක් හින්දා අසන්තෝෂයක් ඇති වුණාට පස්සේ මොන හරි දෙයක් දැකලා, දැන් ගැහැණු ළමයෙකුත් නම් පිරිමි ළමයෙක් දැකලා, පිරිමි ළමයෙකුත් නම් ගැහැණු ළමයෙක් දැකලා සන්තෝෂයක් ඇති වෙනවා. මේ සන්තෝෂයත් එක්ක මේ සන්තෝෂයේ ඇතිවීම කියන එකට හේතුව, මනුස්ස ශරීරයක් දැක සන්තෝෂයක් ඇතිවීම, ඒක සුභයි, මේක දකින්න මොන දෙයක් අපේ තවතරයක් දැක ගන්න තියෙනවා නම් මේක හොඳම දෙයක් කියලා අපිට සතුටක් ඇතිවීම හරිද? ඒක හරිද? මොනවද මේ ශරීරවල තියෙන්නේ? කෙස්ලොම් නියද සම්මස් නහරයට ඇටමිදුළු ආදීතා පිළිකුල් අප්‍රසන්න දුගදහමන නේද? සත්‍ය වශයෙන්ම එහෙමද නැද්ද? දහඩිය කියන ඒවා ප්‍රසන්නද? ප්‍රසන්නද? නෑ. හමේ තියෙන තෙල, වුරුණු තෙල ප්‍රසන්නද? නෑ. හම නේද ප්‍රසන්න දෙයක්ද? නෑ. එතකොට කේල, සෙම, සොටු, කඳුළු නේද? ඒතර මේ ශරීරයේ හැම දෙයක්ම අසුචි ගොඩක් වගේ. ඒතර මේ වගේ දෙයක් දැකලා මෙච්චර සුව, මෙච්චර සුන්දර, මෙච්චර ප්‍රිය කියලා අදහසක් කෙන එක වැරදීමක්ද නැද්ද? වැරදීමක් කියන්නේ අවිද්‍යාව. ඒ කියන්නේ අවිද්‍යාව ක්‍රියාත්මකයි හේත තුල. අනේ නැවත දකින්න තියෙනවා නම්, නැවත අහන්න තියෙනවා නම්, නැවත විඳින්න තියෙනවා නම් කියලා ලොකු කර්මයක් මේක. මේකෙන් ගැලවෙන්න බැරුව ලෝක සත්‍යයා කොයි තරම්නම් දුක් විඳිනවද? හරිද? මේක අපිට විතරක් නෙවෙයි, බළලෙකුට බැලලියක් දැක්කහම, බැලලියෙකුට බළලෙක් දැක්කහම, බල්ලෙකුට බැලලියක් දැක්කහම, හරකෙකුට එළදෙනක් දැක්කහම, හරිද, එළදෙනෙකුට හරකෙක් දැක්කහම, කුකුලෙකුට කිකිලියක් දැක්කහම, මේ වගේ සසර බැඳ තබන මහා වේගයක් ඒක. හරිද? මේ මහා වේගය ක්‍රියාත්මක වෙන්නේ අවිද්‍යාව කියන දේ, අවිද්‍යාව කියන සංකල්පය තමන්ගේ තුල වැඩ කරනවා නම් විතරයි. ඒ කියන්නේ ඒක යෙදෙනවා නම් විතරයි. කිරි වීදුරුවකට ගොම බින්දුවක් වැටුණොත් ඒ කිරි වීදුරුවේ තියෙන වටිනාකම නැතු යනවා. අන්න ඒ වගේ මිශ්‍ර වෙන චෛතසිකයන් අනුව තමයි සිත උපදින එක තීරණය වෙන්නේ. ඒක ස්වභාව ධර්මයේ නීතියක්. ඒක තමයි අපේ මානසිකාරය කියන්නේ. චෛතසිකයන් කියලා කියන්නේ සිතක් උපදින්නට හේතු වෙන අන්නේ වූ ක්‍රියාවක්. එතකොට අන්න ඒ චෛතසිකයන්ගේ ක්‍රියාත්මක භාවයයි, ඒ චෛතසිකයන්ගේ ක්‍රියාත්මක භාවයයි සිතක් උපද්දවන්නේ. එතකොට සතුට සිතක් ඉපැද්දුවේ, හරි, සෝමනස්ස සහගත සිතක් ඉපැද්දුවේ අර අවිද්‍යාව යෙදිලාද නැද්ද? ඒ අවිද්‍යාව යෙදීම ගැන මම මේ බණ දේශනා මාලාවෙම හැම වෙලෙම කියන දෙයක් තියෙනවා. ඉමිටේෂන් මාලයක් දැකලා රත්තරන් මාලයක් හම්බුණා. ඉමිටේෂන් මාලයක් හම්බෙනවා කෙනෙකුට. ඉමිටේෂන් මාලයක් දැකලා එයා වරද්ද ගන්නවා මේක රත්තරන් මාලයක් කියලා. එයා සන්තෝෂෙන්ද නැද්ද ඉන්නේ? ඔන්න ඔය වගේ උදාහරණ කිය අපිට මේක හොඳටම තේරුම් ගන්න පුළුවන්. එයා සන්තෝෂෙන්ද නැද්ද ඉන්නේ? සන්තෝෂෙන් ඉන්නේ නේද? මොකක් පිළිබඳ සන්තෝෂෙන් ඉන්නේ? රත්තරන් මාලයක් ගැන සන්තෝෂෙන් තියෙන්නේ. හැබැයි හැබෑවටම තියෙන මොකද්ද? ඉමිටේෂන් මාලයක්. අන්න එතන ඒ සන්තෝෂයේ උපදින්න ප්‍රධානම හේතු වෙලා තියෙන්නේ සැබෑම රත්තරන් මාලයක්ද නැත්නම් වැරදීමක්ද? සැබෑම රත්තරන් මාලයක්ද ඒ සතුට උපදින්න හේතු වෙලා තියෙන්නේ? නැහැ. එතන තියෙන ඉමිටේෂන් මාලයක් නේද? සතුට තියෙනවද නැද්ද ඒ වුණාට? සතුට තියෙනවා. ඒ සතුටට හේතු වෙලා තියෙන්නේ මොකක්ද? වැරදීම. වැරදීම ඇති වෙලා තියෙන්නේ කොහෙද? මාළේද? නෑ, කොහෙද? හිතේ. එහෙනම් හිතේ වැරදීමක් ඇති වුණාම සතුටක් උපදින්න පුළුවන් කියන එක තේරෙනවද එහෙනම්? නේද තේරෙනවද? වැරදීම තියෙන්නේ හිතේ. අනිත් අය දන්නවා ඒක. ඒක දන්න අය ඉන්නවා. මේක ඉමිටේෂන් මාළයක් කියලා දන්න අය ඉන්නවා. ඒකට මේක වටිනාකම තේරෙන්නෙම නෑ. ඒකට මේක දිහා හැරිලවත් බලන්නේ නෑ. හැබැයි මෙයාට වැරදුනා. මෙයාගේ හිතටයි වැරදුනේ. මෙයා හිතට අවංකවම කියනවා මේක රත්තරන් මාළයක් කියලා. ඒකින්ද මෙයාට ලොකු සතුටක් උපදිනවා. ඒ සතුට සම්පූර්ණයෙන් වැරදි. ඒ වැරදීමට එකම හේතුව ඒ සතුටට,
ඒ උපදින සතුටට එකම හේතුව අන්නර වැරදීමද නැද්ද? නේද? එකම හේතුව වැරදීම මේ හිතේ යෙදෙනවා. එතකොට මේ සතුට හින්දා ඒ මාළයට ඇලෙනවද නැද්ද? ඇලෙනවා. ඒක මගේ කියලා අල්ල ගන්න යනවද නැද්ද? දැන් කවුරු හරි කියනවා ලේසිම ක්‍රමය මොකද්ද බලන්න. කවුරු හරි කියනවා දැන් රත්තරන් ගැන තියෙන අදහස අයින් කරන්ඩ, ඒ තණ්හාව අයින් කරන්ඩ, ඉතින් අපි මෙයාට උපදෙස් දෙනවා, දන්නේ නැති කෙනෙකු උපදෙස් දෙනවා. ඉතින් යා මෙහෙ කරනවා, රත්තරන් වුණත් ඉතින් මට දාලා යන්න වෙනවා, මැරෙන්න වෙනවා. හරිද? මැරෙනකොට මේ රත්තරන් මාළේ තිබ්බා කියලා වැඩක් නැහැ, ඒක දාලා යන්න වෙනවා. කොයි විදිහට මෙහෙ කරනවා? ඒ මෙහෙ කරත් හිත ඇතුලෙන්ම මොකක්ද වෙන්නේ? ඒ වුණාට ඉතින් මැරෙනකම් හරි තියෙනවානේ. ජීවිතේ හුඟක් දේවල් ගැන අන්න එහෙම හිතනවද නැද්ද? කොච්චර අනිත්‍යයි කියලා බලන්න ගියත් ඒ වුණාට ඉතින් තියෙන කම හේති ඉබ්බදෙන් වගේ අදහසක් තියෙනවද නැද්ද? මොකට තේරෙනවද මම කියන දේ? රත්තරන් ගැන තියෙන අදහස අයින් කරන්න රත්තරන් විදර්ශනා කරන්න කියලා. හරිද? විදර්ශනා කරන්න කියන්නේ විශේෂ දැනුමක් ඇති කර ගන්න කියනවා රත්තරන් ගැන. මේක හොරු ගන්න පුළුවන්, මේක අයිති කරගත්තොත් මේක පරිස්සම් කරන්න වෙනවා. ඉතින් ඔය ගොඩ ආදීනෝ මෙනෙහි කරනවා. හැබැයි එයාට ඒ මාළි ගැන තියෙන ආසාව අයින් කරවන්න නම් කරවන්න තියෙන හොඳම දේ මොකද්ද? ඒක ඉමිටේෂන් මාළයක් බව දැනගන්නට හරින්නට ඕනේ. ඉමිටේෂන් මාළයක් කියලා දැනගත්තොත් ඒක කෙරෙහි අය බලෙන්වත් පුළුවන් ද තණ්හාවක් හදා ගන්න? බලෙන්වත් තණ්හාවක් හදවන්න බෑ. එහෙම නේද? එහෙම නේද? එහෙමමයි නේද? එතකොට බලෙන්වත් තණ්හාව හදවන්න බැරි ඇයි? ඒක ඇත්ත தත්ත දැනගත්තාම. සැබෑවට එතන රත්තරණක් නැත. ඒක දැනගන්න නැතුව කොච්චර රත්තරන් ගැන අදීනුව මෙනෙහි කරත් කොහෙන් හරි මතුවලා කොතනින් හරි තැනකින් ඔන්න ඔහෙ තිබිද්දෙන් කියලා හරි අදහසක් එනවා. පංචපාදානස්කන්ධය ගැනත් එහෙමමයි. පංචපාදානස්කන්ධය ගැන සතුට උපදින්නේ අන්නේ වැරදීම හින්දා. අපි කොච්චරවත් ඒකේ ආදීනෝ මෙනෙහි කරනවා, මේක දුකකට හේතු වෙනවා, මේක මරණයේදී නැති වෙනවා, මේක තේරුමක් නැහැ, මේක නැවත නැවත දැකීමේ වැඩක් නැහැ කිය කිය මුළුදී ඒව කරන්න ඕනේ. ඒව කරන්නේ නැතුව ඉස්සරහට යන්නට බෑ. නමුත් අවසාන ප්‍රතිඵලයක් විදිහට විය යුත්තේ එහෙනම් ඇත්ත දැන ගැනීම. මොකේ ඇත්ත දැන ගැනීමද? පංචපාදානස්කන්ධයේ ඇත්ත දැන ගැනීම. පංචපාදානස්කන්ධයේ ඇත්ත දැනගන්නවා කියලා කියන්නේ අවිද්‍යාව අයින් කරනවා කියන එකයි. එතකොට අපිට අන්න අර වගේ සතුටක් උපදින්නේ නැහැ. මේ ලෝකේ ඇලීමක් ඇති වෙන ස්වභාවයම නැතිලා යනවා. හරිද? ඇයි මොකක්ද නැති වෙන්නේ? තණ්හාවයි නැති වෙන්නේ. තත්ත තත්හාමි නන්දිනී කියන තන තන ඇලෙන ස්වභාවය. තන තන සතුට වෙන ස්වභාවය. හරිද? තණ්හාවේ ස්වභාවය තමයි ඒක. හරිද? එතකොට මේ ඒ තණ්හා ප්‍රබල වුණාම කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා විදිහට මේ තණ්හාව ඉතා ප්‍රබලව ඊළඟ භවයේ සකස් වෙන තරමටම තණ්හාව නිසා වෙන්මයි ප්‍රාණඝාත, අදත්තාදාන, කාමිත්‍යාචාර, මුසාවාද, පිසුනාවාච, පරුසාවාච, සම්ප්‍රප්පලාප කියලා කියන්නේ කර්මපත සිද්ධ වෙන්නේ ඊළඟ භවයේ සකස් කරගන්න ඕන කරන පුණ්‍යාභී, අපුණ්‍යාභී, ආනෙන්ජාභී සංස්කාරයන් සිද්ධ වෙන්නේ ඔන්නේ තණ්හාව හින්දාමයි. එතකොට අපි මේක දැන් අහගත්තනේ. දැන් ඇත්තටම තණ්හාව නැති කිරීම ගැන අපි බොහෝ දේවල් කතා කරා. තණ්හාව ගැන අපි මුලදීම කතා කරේ ඕක නේද? මේ ධර්මදේශනා මාලාවේ දුකට හේතුව තණ්හාව කියන එක. දැන් අද අපි කියන්නේ තණ්හාව මොනවද කරන්න ඕන? ප්‍රහාණය කරන එක, අයින් කරන්න ඕනේ. මේක අයින් කරන්න ඕනේ. දුකට හේතුව තණ්හාවයි. මේක අයින් කරන්න ඕන කියන මානසිකාරය, අන්න ඒ මානසිකාරය අපි තුල නිබඳව නිරතුරුව ඇති විය යුතුද නැද්ද? නේද? මම දරුවොත් එක්ක ඉන්නවා, මම දෙමව්පියොත් එක්ක ඉන්නවා, මම ඥාතිත් එක්ක ඉන්නවා, මම ආදරය කරන අයත් එක්ක ඉන්නවා, ස්වාමියා භාර්යාවත් එක්ක ඉන්නවා. ජීවිතේ ගෙවනවා. ඉතින් එහෙම ගෙවන්න එපා. ඒ ගෙවන වෙලාවල් වල කොතනක හරි තැනක මට එයාලගේ ක්‍රියාවක් හින්දා හරි වචනයක් හින්දා හරි මොනවා හරි දෙයක් හින්දා රිදෙනවනම් දරන්න අමාරුයි වගේ නම් අපහසුකම් තියෙනවනම් ඒ අපහසුකනුත් එක්ක අපිට අපේ ජීවිත ගමන යන්න අමාරු නම් හරිද?
ඒ අපහසුකම් එක අපිට ඒකේදී කියන්න ඕන මම මෙහෙම තීව්‍ර කටුක මාරාන්තික වාගේ වේදනා නිකන් දරන්න බැරි මේවා අමුතුන් කියන්න දෙයක් නැහැ මේවා අත්දැකලා තියෙන ඕන තරම් යමක් නැති වෙනකොට නැති වෙයි කියලා හිතෙනකොට පවා යන්තම් දැනනකොට ඉන්නකම් හොඳයි ඉන්නකම් වැඩි ගාණක් නැහැ පොඩි වෙනස්කමක් දැනෙනකොට මේ ඒක මේ වේවැලකින් ගහන එක හොඳයි කියලා හිතෙනවා නේද ඇතුලෙන් එන දරුණු එක කිව්වේ බුදුරජාණන් වහන්සේම දේශනා කළා කියන්නේ තීව්‍ර කටුක මාරාන්තික ඇයි කියන්නේ මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස වගේව මාරාන්තිකයි කියන්නේ ඇයි ඒක බොරුවක්ද ඇයි මාරාන්තිකයි කියන්නේ ඒ වගේ දේවල් ආපු අය වටින අය සමහර වෙලාවට එද සමහර රූප සම්පත්තියෙන් සමහර විට ඥාන සම්පත්තියෙන් සමහර විට නොයෙකු ශේත්‍රවල පරිණත මිනිස්සු රටට ලෝකෙට ලොකු වැඩක් කරන්න පුළුවන්කම තිබුණ අය මේ ඇතුලෙන් ගලාගෙන එන දරාගන්න බැරි එවැනි වේදනාවල් හමුවේ ජීවිතය එපා කියලා ජීවිතේ නැති කරගන්න නැද්ද නේද ඒ ශෝක පරිදේව හිඳද නැද්ද එන මොකක් හන්ද වෙන්නේ ඒක කොහෙන්ද එන්නේ ඇතුලෙන් එන්නේ එහෙනම් ඇතුලෙන් එන මේ කන් දෙක රත් වෙන ඇස් දෙක රතු වෙන ඇස් වලින් කඳුළු ගලන මේ ශරීරයේ උණු වෙනවා වගේ එකක් වෙනවා හරි මේ තණ්හාවත් එක්ක මේ ශරීරය නිකන් උණු වෙලා යනවා වගේ රත් වෙනවා වගේ ඇතුල ගිනි ගන්නවා වගේ Tamanට දරා ගන්න බැරි නිකන් පිම්බෙනවා වගේ එකක් ඒක මට මේක වචනෙන් අපිට කියන්න බෑ අපි හැමෝම දන්නවා එතකොට මේ පුපුරු ගහනවා වගේ මේ විදිනවා වගේ මේ අමාරු එකකේ තීව්‍ර කටුක කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන තීව්‍ර කටුක මාරාන්තික වේදනා මොනවාටද මේ වේදනා? කැමති රූපය දකින්න නැතුව, කැමති ශබ්ද වෙනස් වෙයි දකින්න නැති වෙයි කියන බයට, කැමති ගන්ධ, කැමති රස, කැමති පහස සහ ආදරය වැනි කැමති ධම්ම. මේ 6 නැති වෙයි කියන බයට මේ 6 තමන්ගේ ඉන්ද්‍රියන්ගේ මානයෙන් ඒ කියන්නේ ඇහි මානය කනේ මානය ඇහෙන මානයක් තියෙනවා අන්න ඒවයින් ඈත් වෙලා යයි කියන බයට ඇතුලෙන් උපදින වේගයක් ඒක අල්ලා තියාගන්න කියලා අන්න ඒ වේගය ඇති වෙන්නේ ඔන්නෑ ඇහැට පේන රූප කන්ට ඇහෙන ශබ්ද නාසයට දැනෙන ගන්ධ දිවට දැනෙන රස ශරීරයට දැනෙන පහස මනසට දැනෙන ධම්ම කියන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම කියලා කියන මේ බාහිර ආයතනවල තියෙන පංච උපාදානස්කන්ධයමයි එහි ඉන්නේ ඒ වාගේ ඇත්ත తත්ත්වය දන්නේ නැති හින්දා හරියට රත්තරම් මාලිකරේ තණ්හා ඉපදුනොත් ඒක වෙන කවුරු හරි ගණී කියලා බයක් උපදිනවා හරිද බලනවා ඉමිටේෂන් මාලයක් නම් ඉතින් ඔන්න ඔය ගත්තද නේ එහෙනම් අන්න ඒ වගේ එහෙනම් අපි කළ යුතු තියෙන්නේ මේ සියලු ප්‍රශ්න නිවාරණය කරන්නට නම් තණ්හාව නැති කරන්න ඕනේ. තණ්හාව නැති කරන්න නම් තව වචනයක් එකතු කරගන්න වෙනවා මෙතනට. පංච උපාදාන ස්කන්ධය පිළිබඳ තියෙන නොදැනීම අවිද්‍යාව අයින් කරන්න ඕනේ. අවිද්‍යාව අයින් කරපු තැන තණ්හාවට වැටෙන්න තැන නැත. අවිද්‍යාව අයින් කරපුවාම තණ්හාවට හැදෙන්න හේතුවක් නැහැ. තණ්හාව හැදෙන්න හේතුව තමයි අවිද්‍යාව කියලා කියන්නේ. හරි? එතකොට මෙන්න මේ දේ තණ්හාවයි අවිද්‍යාව අයින් කරු තණ්හාව නැහැ. අවිද්‍යාව අයින් කරොත් තණ්හාව නැහැ. තණ්හාව අයින් කරන්න ඕනේ. තණ්හාව අයින් කරන්න ඕනේ. මෙන්න මේ කියන මානසික தত্ত্বය නිබඳව নিরතුරුව අපි තුල තිබිය යුතුයි. හරි? නිබඳව নিরතුරුව අපි තුල තිබිය යුතුයි. එතකොට කොහොමද මේ මානසික தত্ত্বය හදාගන්නේ? හැම වෙලේම අපි කතා කරන්න ඕනේ ඒක. කොහොමද? මේකට මේ ස්වභාව ධර්මයේ තියෙන මානසිකාර සකස් වෙන නීතියම අපි මානසිකාර සකස් වෙන නීතියම අපි හදාරන්න ඕනේ. හොඳ නැද්ද? නේද? එතකොට කොහොමද මානසිකාරයක් කියන එකක් සකස් වෙන්නේ? යමක් ඇති විට යමක් පවතිනවා, යමක් නැති විට එදේ නැති වෙනවා කියන මානසිකාරය මේ ලෝකේ හැම තැනම තියෙන දෙයක්. දුකට අපි කතා කරපු දේවල් එකම මේක නැවත නැවත කතා කළ යුතු තියෙනවා
මංකට හැමදාම කතා කරන්නේ ගින්දරක් කියන උදාහරණ අරගෙන. ගිනි දැල්ලක් අපේ මව්වරුන්ට පවත්වා ගන්න ඕන කරලා තියෙන බත් එකක් ඉදවන්න. මං හැමදාම කියන්නේ බත් එකක් ඉදවන්න කියලා. බත් එක ඉදවන්න ගිනි දැල්ල එක එක විදිහට පවත්වා ගන්න ඕනද නැද්ද? මුලදී වැඩියෙන් ඕනේ, මැදදී මධ්‍යස්ථ ඕනේ, අන්තිමට අඩුවෙන් ඕනේ. එතකොට මේ ගිනි දැල්ල අඩු වැඩි කර ගැනීමේ අවස්ථාවක් කොහෙන්ද තියෙනවා? එහෙම තියෙන කෙනෙකුට මේ ගිනි දැල්ල අඩු කර ගැනීම පිළිබඳව, වැඩි කර ගැනීම පිළිබඳව මානසිකාරයක් තියෙනවද නැද්ද? නේද? එන්නේ මානසිකාරය හැදුනේ මොනවා කරලාද? කොහොමද දැනගත්තේ? අම්මෙක් දන්නේ කොහොමද ගින්දර වැඩි කරන්න මොකද කරන්න ඕනේ කියලා? දන්නේ කොහොමද? මොනවා කරලාද ගින්දර වැඩි කරලාම ඒක දන්නේ නේද? පොඩි කාලේ අන්න හරි භාවිතාවෙන් නේද? මොකක්ද භාවිතා කරේ? ගිනි දැල්ල කියන වැඩපිළිවෙල එක්ක මම හිටියා. පොඩි කාලේ ගින්දර වැඩි කරන්න කියපු ගමන් අම්මලා චූටි කාලේ අපි අපේ අම්මලා අපිට කිව්වොත් එහෙම ගිහිල්ලා ගින්දර වැඩි කරන්න කියලා. අපි කරන්නේ මොකද? එතන තියෙන දර ඔක්කොම ගිහිල්ලා පුළුවන් තරම් වුණා. ඔබ ගමන් මොකද වෙන්නේ? ගින්දර නිවෙනවා නේද? ඊට පස්සේ ඇල්ල ගන්න ඔහම නෙවෙයි ළමයි, දර ටික දාන්න ඕන, දර ටික දාන්න ඕන නේද? මේ හතරැස් විදිහට මැද හුලං හිටින විදිහට කියලා නේද? අත් දෙකේ ඇඟිලි මේවා කරලා පෙන්නලා දෙනවා නේද? කොහොමද මෙන්න මෙහෙමයි දර ටික දාන්න ඕන කියලා නේද? ඉතින් එහෙම එතකොට ඔන්න අපි තේරුම් ගන්නවා ටික ටික. මේ විදිහට කරලා බලනකොට මෙන්න ගින්දර පත් වෙනවා. ආය අඩු කරන්න ඕනේ දර අපවාදින්න ඕනේ නේද? ඒලාට දර දාලා තියෙද්දිත් ඇවිලෙන්නේ නැත්තම් පිඹින්න ඕනේ. ඇයි? අලු අයින් කරන්න ඕනේ. මේ වගේ ඊළඟට එක එක දර කෑල්ලක් ඉඳලා ඉවපත් වෙන්නේ. බලනකොට මොකක්ද ඒක තේත එක. ඒකට මේ වගේ දේවල් අපි අත්දැකලා ගින්දර කියන වැඩපිළිවෙල ගැන අමුතුවෙන් කියන්න දෙයක් නැහැ දැන්. අඩු වෙනකොට වැඩි කරගන්න දර ඇතුළු කරන විදිය වැඩපිළිවෙල මම දන්නවද නැද්ද? දන්නවා නේද? ඒක භාවිතාවේ. එහෙනම් මම දැන් ආරම්භ කරන්න ඕන පොඩි පොඩි තැන්වලදී පවා ඉස්සෙල්ලා පුංචිට පටන් ගන්නවා. මට නොයෙකුත් තණ්හාවල් තියෙනවා. හරිද? මේ තියෙන තණ්හාවල් පිළිබඳ මට දුක් ඇති වෙනකොට මම දැනගන්නවා ඒක තණ්හාව කියලා. දුක් ඇති වෙනකොට දැනගන්නවා තණ්හාව කියලා. එහෙම දැනගෙන මම හොඳට හොයනවා මෙතන තියෙන අවිද්‍යාව මොකක්ද කියලා. හැබැයි හොයන්න ඕනේ. හරි? හොයන්න ගියාම හොයාගන්න බැයි නං. කල්‍යාණ මිත්‍රයෙක්ගේ උපදෙස. මේක ගණිත ගැටලුවක් විසඳනවා වගේ. ගණිත ගැටලුවක් විසඳන්න ගියාම එයා ඉස්සෙල්ලා මොකද කරන්නේ? ගුරුවරයා කියනවා උත්සාහ කරන්න. නේ? අබලම් බලා තනියම හදන්නකො. හදාගන්න බැරි වෙනකොට පොඩි පාරක් කියලා දෙනවා. ඒ කියන්නේ පොඩි පොඩි ඉඟි දෙනවා මේ පැත්තෙන් හිතන්න, මේ පැත්තෙන් හිතන්න කියලා. ඒ වගේ චින්තනයකින් තමයි ගණිත ගැටලුව සාධනය කරන්නේ. මොකක් හරි ගාණක් තිබ්බොත් මෙන්න මේ බව සාධනය කරන්න කියලා ඒක තර්ක, ඒ වගේ ඉගෙනගත්ත මූලධර්ම, මේ අනුව මේක වෙනවා, මේ අනුව මේක වෙනවා, එහෙනම් මේක මෙහෙම වෙන්න ඕනේ, මේ පැත්තෙන් මෙහෙම වෙන්න ඕනේ, එහෙනම් මේ අන්තිමට මේක සමානයි, මේක නැත්තම් මේක සරල සමයි මේක කියලා ඔප්පු කරලා නිකන් ඉන්න ඕනේ. ඒ වගේ කරගන්නට අවශ්‍ය වෙන දැනුම නේද? ඒ වගේ මට මේ දුක් ඇති වෙන්නේ මොකටද කියලා තමන් විමසිලිමත්ව හිතන්න පටන් ගන්න ඕනේ. මේ දුක් ඇති වුණේ අහවලාගේ වචන හින්දා, අහවලාගේ ක්‍රියා හින්දා කියලා හිතන්න නැතුව මෙතෙන්ට කොහොම හරි යොදන්න දුක් ඇති වුණේ තණ්හාව හින්දායි කියලා සාධනය කරගන්න ඕනේ දුකේදී. හරිද? ඒ කියන්නේ ඔප්පු කරගන්න ඕන තමන් මේ මෙතෙන්ටයි තණ්හාව එදිරලා තියෙන්නේ. මේ අහවල් අපි දුක් ඇති වෙච්ච පරණ සිද්ධියක් ගන්නවා. අරගෙන මොකද කරන්නේ? ඒක හොඳට මේ නිකන් ඉන්න ගමන් කරන්න මේක කියලා මම මේ දවස් ටිකේම කියන්නේ. නිකන් ඉන්න ගමන් කරන්න, ඔය බස් එකේ යන ගමන්, උයන ගමන් මේ වැඩේ කරන්න පටන් ගන්න. හරිද? මේ ඉතිරි දවස් ටිකේම අපි මේක ගැන සාකච්ඡා කරන්නේ. තව දුරටත් මට මේක මේ මානසිකත්වය මේ වසර ඉවර වෙන්න ඉස්සෙල්ලා තව දින කීපයක් තියෙන්නේ. මේ දින කීපේ ජීවිතේ වාසනාවන්තම දින කීපේ කරගන්න ඕනේ. හරිද? එහෙම වුණොත් තමයි අර විදර්ශනා වැඩසටහනේදී ඉතාමත්ම අවශ්‍ය කරන විදර්ශනා කරුණු කීපයක් විතරයි මම කතා කරන්නේ. සතියේ දවස් දෙකයි, අනිත් එක මේ හැම දිනාගෙම ගැටළු සාකච්ඡා කරන සජීවී වැඩසටහන.
දවස් දෙකයි අපිට ධර්ම කරුණක් කතා කරන්න තියෙන විදර්ශනා කියලා. හරි? එතකොට මේක හොඳින්ම තේරුම් ගන්න ඕන කාරණාවක්. මේ දින කීපය අඩුම ගන්න තමන්ගේ ජීවිතේ වාසනාවන්තම දින කීපය කරගන්න අදිෂ්ඨාන කරගන්න ඕනේ. ඒක ප්‍රතිකින් පාසල් නිවාඩු කාලේ යම් විසි ආකාරයකින් වැඩ අඩුවක් තියෙන්නත් පුළුවන් දෙමාපියන්ට. දවසකට පැයක්වත් මේ ටිකේ යොදා ගන්නම ඕනේ. යොදාගෙන මම මේ කියන කාරණාව කරන්න. පරයන්කෙක ඉඳගෙන කරන්න පුළුවන් නම් හරියම වටිනවා. එක තැනක ඉඳගෙන කරන්න පුළුවන් නම්. දුක් ඇති වෙච්ච දේවල් කීපයක් එකක් ගන්නකො ඉස්සෙල්ලා අරගෙන ඒ දුකට හේතු උනේ මෙන්න මේ තණ්හාවයි කියලා අපි අර භාෂාවෙන් කියමු, ගණිත භාෂාවෙන් කියමුකෝ. සාධනය කර පෙන්වන්න. සාධනය කරන්න එක. ඒක ඔප්පු කරලා පෙන්වන්න. මේන තණ්හාව වෙලා තියෙන අපිට ඒකවත් හොයාගන්න බෑ. ඒකවත් හොයාගන්න බෑ මගානේ. තණ්හාවයි මේකට හේතු උනේ කියලා. ඉතින් හිතේ දුකක් ඇති වෙච්ච එකක් අරගෙන මේකට හේතුව මගේ හිත තුළම තියෙන මෙන්න මේ ක්‍රියාත්මක වෙන මේ මෙහෙම ඇදිලා යන නැවත දකින්න නැවත අහන්න නැවත විඳින්න නැතුව ඉන්න බෑ කියලා තියෙන තණ්හාවයි මේ ඔකොටම හේතුව. ඒකයි මේ දුක් ඇති වෙන්නේ. අනුන්ගේ නපුරු වචනෙට, අනුන්ගේ නපුරු ක්‍රියාවට වෙවුල වෙවුල දඟලන්නේ මෙන්න මේ තණ්හාවෙන් දැයි කියලා. ඒක නෙවෙයි ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ. මේ තණ්හාවට හේතු වෙන අවිද්‍යාව මොකද්ද කියලා හොයාගන්න ඕනේ. හරි? එතකොට අන්න ඒක පොඩ්ඩක් යොදවන්න බලන්න. අපි හිතමුකෝ මනුස්ස ශරීරයක් ගැනයි මේ තණ්හාව ඉපදුනේ කියලා. එහෙනම් මට මේ ශරීරය ඇත්තට ප්‍රිය විදිහටමනේ පේන්නේ. ඉතින් මොකද කරන්නේ? මම දන්නවා, දැන් බණ අහලා තියෙනවා. බණ අහලා තියෙනවා, භාවනාවල් ගැන අහලා තියෙනවා. මේ ශරීරය ගැන නම් අපි මට ඉතින් ආයේ නැහැ. මේකමයි කියලා හිතේ. කියලා හිතන්නේ එහෙම උපාදාන වෙච්ච ශරීර වර්ගයක් තියෙනවා. සමහර එක මුණුපුරෙක් වෙන්න පුළුවන්. මම මේ කියන්නේ රාගාදී කෙලෙස් ධර්ම විතර ගැන විතර නෙවෙයි. හරිද? සමහර දරුවෙක් වෙන්න පුළුවන්, මුණුපුරෙක් වෙන්න පුළුවන්, දෙමාපියෙක් වෙන්න පුළුවන්. තමන්ගේ ඒ ශරීරය ප්‍රසන්නයි, ප්‍රියයි, සුන්දරයි, මధుරයි කියලා දැනෙනවා. අන්න ඒ දැනෙන දැනීමත් එක්ක තමයි අපිට දැන් තේරෙන්න ඕන මේ මෙතන තමයි මගේ අවිද්‍යාව තියෙන්නේ කියලා. හරිද? හරි. මේක අයින් කරන්න කුමක් කළ යුතුද? මේ අවිද්‍යාව අයින් කරන්න අන්න දැන් ඒ කියන්නේ දැන් මේ තණ්හාව කියන ගිනි දැල්ල හොඳට තියෙනවා. ඒකයි මේ පිච්චි පිච්චි තියෙන්නේ නේද? يعني හොඳට දර වැටලා තියෙනවා. අනවශ්‍ය වෙලාවක අනවශ්‍ය විදිහට ගිනි දැල්ලක් පත්තු වෙනවා නම් මම මොකද කරන්න ඕන? හේතු වෙනව අයින් කරලා අත්දැකීමක් ගත්තා පොඩි කාලේ. නේද? එක්ක වතුර දැම්මා අරකට, එක්ක දර අහකට ඇද්දා, මොන හරි එකක් කරා. අන්න ඒ වගේ මේක කරලාම බලන්න ඕනේ. මම ආයෙ කියනවා. හොඳටම තණ්හාවෙන් පීඩිත ඉන්න වෙලාවක කෙස් දුම් මිය දත් සම්මස් නහර ඇට ඇට මිදුරු ආදී කය පිළිබඳ යම් කිසි විදර්ශනාවක් සිදු කළොත් නැත්තම් මේ ශරීරය දැක මට උපදින මේ වේදනාව, වේදනා සැප වේදනාවක් මේ හැදෙන්නේ, මේ වේදනාවේ තියෙන අනිත්‍ය ස්වභාවය, මේ වේදනාව මට උන ලාට එන්නේ නැති හැටි, මේ එන වේදනාව මේ එන සැප වේදනාව මට පවත් ගන්න බැ, සමහරට ශරීරය දිහා බලාගෙන ඉද්දිම මට සැප වේදනාවක් ඇති වෙනවා, ඒ බලාගෙන ඉද්දි මේක නැති වෙලා යනවා. හරි? ඊළඟට ඒක මට ඕන වෙලාවට එන්නෙත් නැහැ, මට ආපු වෙලාවට යන්නෙත් නැහැ. සමහරට ඒ ශරීරයෙන් හින්දා මට මහා දුක් වේදනා හට ගන්නවා. ඒ සැප වේදනා දුක් වේදනා හට ගැනීමේ අයිතිය මට නැහැ. නේද? අන්න ඒ විදිහට ඒ වේදනාවෙහි කලකිරෙන විදිහට, කයෙහි කලකිරෙන විදිහට, නැත්නම් ඒත් එක්ක ඇතිවෙච්ච සිත, මේ මට කැමති සිත් උපදිනවා, රාග සිත් උපදිනවා, ඒ සිත හේතු අනුව සකස් වෙන එක, ඒ සිත අනිත්‍ය ස්වභාවය තියෙන එක, ඒක දුක්ඛ ස්වභාවය තියෙනවා, නැවත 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 එවැනි සිත් සකස් කර ගැනීමට ඒ සිත එක දිගට තියාගන්න බෑ. බැරි වෙන කරුවන් නැවත එවැනි සිත් සකස් කරගන්න නිබඳ උත්සාහ කරනවා. ඒක දුකක් නේද? එවැනි සිතක් හදාගත්තාම ඒක වෙනස් වෙන්න දෙන්නේ නැතුව තියාගන්න උත්සාහ කරනවා. අපි කැමතිද? වටේ කාරණා ටික එකතු වෙලා මට සතුට සිතක් හැදෙනවා. ඒ හිත හැදුනම ඊළඟ හිත මට මොකද කියන්නේ? මේ හිත වෙනස් වෙන්න දෙන්න එපා කියලා. නේද? ඊළඟ හිත මොකද කියන්නේ? මේ හිත වෙනස් වෙයි කියලා බයක් උපදිනවා. නේද? ඒකට අවශ්‍ය කරන සාධක මම තියාගන්න හදනවා. ඉතින් එහෙනම් හැදුනත්
අය පවත්ත ගන්න ඕන. එහෙනම් දුක්ඛ දුක්ඛය, සංස්කාර දුක්ඛය, විපරිණාමයේ දුක්ඛය කියලා කියන අනිත්‍ය ස්වභාවයෙන් හින්දා ඇති වෙන දුක, කැඩෙනකොට නැති වෙනකොට නැවත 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 සකස් කරන්න ඕනෑ කියන එක තුලින් හට ගන්න දුක, සහ ඒ සකස් කර ගත්තත් ඒක නැවත පවත්වා ගන්න ඕනෑ කියලා තියෙන පීඩිත දුක ඉතාමත්ම තදින් අපිට දැනෙනවා. එහෙනම් මේ විඥානයේහි නැත්තම් සිතෙහි හට ගැනීම මට පවත්ව ගන්න බෑ. ඒ වගේම ඒ උපදින ආදරය වැනි දෙයක් එහෙමයි, ඒ උපදින කැමැත්ත කියන එකත් විදින් විදේ විදින් විදේ වෙනස් වෙන හැටි, ඒ වගේ ධම්මානුපස්සනාවකින් හරි මේ වගේ දේවල් එක්ක අර ඇතිවෙච්ච සතුට උපේක්ෂා සහගත කලකිරීමක් බවට පත් කරගත්තොත් මේ තණ්හාව අයින් වෙන බව. ඒක කරලම ඒකෙන් එක්ක ශරීරය ගැන, එක්ක වේදනාව ගැන, එක්ක චිත්තය ගැන, එක්ක ධම්ම කියන කොටස ගැන ටික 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 කරමින් අත්දැකීම් ලබා ගන්න ඕනේ. ඒක කරනකොට තණ්හාව අයින් වෙනවා නේද? ආය නොකර ඉන්නකොට ආය තණ්හාව වැඩි වෙනවා. ඒ ගැන මේ කතා කරනකොටත් තණ්හාව අයින් වෙනවා. මේ දැන් මම ওই චූටි කාරණාව කියනකොටත් සමහරවිට හිතේ තිබ්බනම් මොකක් හරි දැඩි හැඟීමක් ඒක එක පාටම අයින් වෙන්න පටන් ගන්නවා. හරි? එතකොට මේ මට අයිති නැති ස්වභාව ධර්මයේ ක්‍රියාවලිය මෙතන සිද්ධ වෙනවාය. මට අයිති නැති ස්වභාව ධර්මයේ ක්‍රියාවලියක් මෙතන සිද්ධ වෙනවාය කියන අදහස මගේ තුල වර්ධනය වෙන්න ඕනේ. හරිද? එතකොට ඒ අනුවයි මේ කාරණා අපි තේරුම් අරගෙන මේ කාරණාවලට අනුව අපේ ජීවිතය නිබන්ධව නිරතුරුව අපේ මානසිකාරය සකස් කරගන්න ඕන. ඔය විදිහට හැදෙන විදිහට ඒක කොහොමද හදාගන්නේ? දැන් මම ওই අත්දැකීම ලැබුවා. මොකද්ද? මට ලොකු දුකක් ආවා. මම ඒක තණ්හාව කියලා සාධනය කරගත්තා නේද? ඊට පස්සේ ඒක නැති කිරීම කියන ක්‍රියාවලිය පොඩි විදර්ශනාවක් කරලා අත්විඳින්න ඕනේ. මේක කරනකොට නැත්තම් සමත භාවනාවක් කරනකොට අර නොසන්සුන්කම අඩු වෙලා යනවා. හරි? නිවැරදි මෙනෙහි කිරීම කරනකොට මේක අඩු වෙනවා. නිවැරදි මෙනෙහි කිරීම කරන එක අඩු වෙනකොට මේක වැඩි වෙනවා. දර දානකොට, දර අයින් කරනකොට ගින්දර අඩු වෙනවා. දර දානකොට ගින්දර වැඩි වෙනවා. අලු අයින් කරනකොට ගින්දර වැඩි වෙනවා. අලු එකතු වෙනකොට ගින්දර අඩු වෙනවා. ඒ විදිහට දැන් ඔන්න දැන් තමයි මම තේරුම් ගන්න මොනිට කියන්නේ මේ. හරි? ඒ දර දානකොට අඩු වෙන එක, දර දානකොට වැඩි වෙන එක, දර අයින් කරනකොට අඩු වෙන එක, ඒ ක්‍රියාවලිය අපි අත්විඳා නේද? ඒක අත්විඳින්දා ගින්දර අඩු කරගන්න ඕන නම් දර අයින් කරන්න ඕන කියන මානසිකාරය මට හැදලා තියෙනවා. ගින්දර වැඩියෙන් පත්තු වෙනකොටම මට මානසිකාරයක් තියෙනවා දැන් අඩු කරන්න ඕන කියලා. නේද? එතකොට ඒක අඩු කරන්න ඕන ක්‍රමවේදය ගැන මානසිකාරය මට තියෙනවද නැද්ද? ඒ ක්‍රමවේදය ගැන මානසිකාරය මට තියෙනවා. තණ්හා වැඩි වෙනකොට අඩු කරගන්න ඕන කියන මානසිකාරය මට තියෙනවද? නේද? අර මානසිකාරය හැදුනේ කොහමද? ගින්දර භාවිතා කරලා, ගින්දර කියන ක්‍රියාවලිය භාවිතා කරලා. මේ මානසිකාරය ඇති කරගන්න වෙන කොහොමද එන? තණ්හාව අඩු වැඩි කිරීම කියන ක්‍රියාවලිය භාවිතා කරන්න ඕනේ. හරිද? තමන්ගේ පැත්තේ යම්කිසි තණ්හාවක් ඉපදිලා, ඒ දුකක් ඉපදිලා, ඒ දුකින්ද තණ්හාවක් ඇති වෙනකොට ඒක අඩු කරගන්න ඕනේ කියන සිත එන්න නම් ඒක කරලා පුරුදු කරන්න ඕනේ කියලා මම කියන්නේ. හරිද? ඒ මොහොතට ඒ අවිද්‍යාවට හේතු වෙන දේවල් හොයාගෙන ඒක චුට්ට චුට්ට කරන්න ඕනේ. ඒක කරනකොට අද යම් රූපයක් දැක්කහම කොච්චර තීව්‍ර කටුක වේදනාවක් ඇති වුණාද, අද මේ අසුභ භාවනාව හෝ නැත්නම් වේදනානුපස්සනාව ඔය කියපු මොකක් හරි විදර්ශනාවක් අද හැන්දෑව මම කරනවා, හෙට උදේ අර රූපය දකින්න බලනකොට මොකද වෙලා තියෙන්නේ? හිත මේ නිවිලා වගේ පුදුමත් හිතෙනවා. අද මට කිසිම ආසාවක් මේ රූපය ගැන නැති වෙන්නේ නැහැ. ආහාරක තමයි හේතුනේ. ආයෙ දැන් ඊට පහුවෙන්ද මේක කරන්න බැරි වෙනවා. මොකද වෙන්නේ? මෙහෙන් ආය වැඩි වෙලා. අද ටිකක් ආය වැඩි ඉන්නේ. ඊයස ඊළඟ දවසේ ටිකක් අදින්ම කරනවා. හරි. එතකොට නිකන් නේද සමහර අය කියලා තියෙනවා මට හිත ගල් වෙලා වගේ හැමදෙන්නේ. මොකුත් ආසාවක් අද දැනෙන්නේ නැහැ කියලා. සතියක් විතර ගිහිලා කිනු ආය හොඳට තියෙනවා. ආය ආසාවල් ටික ඔක්කොම තිබ්බ විතර තියෙනවා. දැන් මේ ඉන්න ඒ වැඩේ කරන කෙනා
මේ අත්දැකීම තමන්ගේ තුළින් විඳිනවද නැද්ද? නේද? ආන් ඒ අත්දැකීම තමන්ගේ තුළින් අත්දකින කෙනාට නේද ඒක පිළිබඳව තණ්හාව වැඩි වෙනකොට දැන් අන්න අර විදර්ශනාව කරලා මේ තණ්හාව අඩු කරන්න ඕන කියන මානසිකාරය එන්නේ අන්න ඒ අත්දකින කෙනාට නෙවෙයිද? කවදාක්වත් ගින්දර අඩු වැඩි කිරීම පිළිබඳව අත්දැකීමක් නැති කෙනෙකුට අපි හිතන්නකො නිකන් කවදා අපි තමු පිටරටක හිටියා ළමෙක් මෙහෙ ගෙන්නලා එයා ගෑස් විතරයි දන්නේ දර ගැන දන්නේ නැහැ. හරිද? ඒ වගේ කෙනෙක් කවදාකවත් දැකලත් නැහැ කියලා හිතන්න. ඒ වගේ කෙනෙකුට අපි කිව්වොත් එහෙම අරක ගැන අදහසක්වත් එනවද? නැහැ, අදහසක්වත් එන්නේ නැහැ. මොකද එයා ඒ ක්‍රියාවලිය දැකලවත් නැහැ. ඒ ක්‍රියාවලිය අත්දැකලා නැහැ. නේද? අන්න ඒකින්ද අපි අපේ දුක් අඩු වෙන තණ්හාව අවිද්‍යාව නිසා උපදින තණ්හාව නිසා දුක් උපදිනවා කියන ක්‍රියාවලිය. හරිද? හරියට මොකක් වගේද? දර ආදිය හින්දා උපදින ගිනි දැල්ල හින්දා පිච්චෙනවා කියන ක්‍රියාවලිය. දර ආදිය හින්දා ඇති වෙන ගිනි දැල්ල හින්දා පිච්චෙනවා කියන ක්‍රියාවලිය වගේමයි අවිද්‍යාව ආදිය හින්දා හටගන්න තණ්හාව හින්දා පිච්චෙනවා. අරක භෞතික ක්‍රියාවලියක්, මේක මානසික ක්‍රියාවලිය. නේද? එතකොට දර ආදිය අයින් කරපුවාම පිච්චෙන ගින්දර නිවිලා යනවා. එහෙනම් අවිද්‍යාව ආදිය අයින් කරපුවාම පිච්චෙන තීව්‍ර කටුක වේදනාව වෙන තණ්හාව නැති වෙනවා. ඒතර ඔන්න ඔය දෙකම එකම ප්‍රොසෙස් එකක්, එකම වැඩපිළිවෙලක්, එකම ගැලීමක්. නේද? මොන ගැලීමක්ද? මේ ස්වභාව ධර්මයේ ගැලීමක්. ඒ ස්වභාව ධර්මයේ ක්‍රියාවලියක්. එතකොට භෞතික ලෝකයේ ඒ ක්‍රියාවලියමම අත්දැක්කා වගේ අභ්‍යන්තර ලෝකයේ තමන් තුළින් ඒ ක්‍රියාවලිය අත්දකින්ද? ඒ ක්‍රියාවලිය අත්දැක්කහම අපේ පින්වත්නි ඉතාම පැහැදිලි, තමන්ට තණ්හාවක් උපදිනකොට තමන්ටම මානසිකාරයක් උපදිනවා. මේ දැවෙන්නේ පිච්චෙන්නේ මෙන්න මේ අවිද්‍යාව හින්දා. එතන මෙන්න මේ අවිද්‍යාව හින්දා කියලා. එතකොට අවිද්‍යාව කියන්නේ මොකද්ද? කය ගැන තිලන් පිළිබඳ නොදැනීම, සිත ගැන පිළිබඳ තියෙන නොදැනීම නේද? එතකොට ඒක අයින් කරන්නේ කොහොමද? කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන ආකාරයට මේවා අයින් කරගන්නට පුළුවන්කම තියෙනවා. හරි. ඉතින් ඒකට තමයි සතර සතිපට්ඨානෙ තියෙන්නේ. මේක තමන්ගේ තුලින් තේරුම් ගත්තේ නැත්නම් අපි කවදාක්වත්, මම ආය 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 කියනවා. අපි භාවිතා කරපු අහපු බණ නේද, විතක්ක සංඨාන සූත්‍රය, කර්ණීමෙත්ත සූත්‍රය, තණ්හා සංකේ සූත්‍රය, මහා තණ්හා සංකේ සූත්‍රය, මහා නිදාන සූත්‍රය, මේ වගේ බොහෝ සූත්‍ර ධර්ම වල තියෙන කරුණු අපේ ජීවිතයට අපි එකතු කරගත්තා, කතා කරා. නේද? මහා චත්තාරීසික සූත්‍රය, ඊකුත් භාවනා ක්‍රමයන්, මෛත්‍රී භාවනාව, සතර සමතහන, දිට්ඨි විසුද්ධියට අදාළ දේවල්, පංච උපාදානස්කන්ධය, එතකොට පටිච්ච සමුප්පාදය, මේ වගේ නේද? නව මහා විදර්ශනා පිළිබඳ මම හිතන්නේ කතා නොකරපු දෙයක් නැත්තරම්. දැන් ඔන්න මට කියනවා ලියලා දෙන්න බෑපාර. හරිද? ඔය ටික පොතකට ලියලා දෙන්න ආම්ඳුරනේ, අපිට මේ ටික කටපාඩම් කරගන්න ඕනේ. ඇත්ත කටපාඩම් කරන්න ඕන තමයි. නමුත් ඒක නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ උතන. ඒක නෙවෙයි අතරම ප්‍රශ්නේ තියෙන්නේ. ඒ තියෙන ගැටලුව තමයි මේ මොන දේවල් වලටත් වැඩිය මේ පුංචිම පුංචි මානසිකාරයේ ඉස්සෙල්ලාම තිබුණොත්, හරිද? තණ්හාවට මේ ගිනි ගන්න, මට මේ ගින්න නිවා ගන්න බැරුව මම කොච්චර කල් සංසාරේ ඇවිද්දද, මේ වෙලාවේ මට ප්‍රායෝගික ක්‍රමයක් ලැබෙද්දී මම කොච්චර කල් ඇවිද්දද කියන එක ගැන නැවත නැවත හිතන්න. හැමදාම මේ ජීවිතය අරන් බලන්නකෝ. එක එක කාලෙට, එක එක කාලෙට, එක එක කාලෙට, එක එක දේවල් හින්දා ගිනිපත් වෙනවද නැද්ද? ඒ ඒ කාලෙට මට තියෙන ලොකුම දේ ඒ ගිනිපත් වෙන්න හේතු වෙන දේ නේද? ඒ කාලේ පහ වුණාට පස්සේ ඒ වස්තුව ගැන මට එතරම් ප්‍රශ්නයක් නැහැ නේ. වෙන දෙයක් ගැන ගිනිපත් වෙන්න ගත්තට පස්සේ අර කලින් තිබ්බ දේ ගැන මොකද අදහස? ඒක දැක්කත් නිකන් නොදැක්ක වගේ ඉන්න ගානතිය. වෙනදාට එක සැරයක් හරි කතා කරේ නැත්නම් පත්තු වෙලා හිටිය අය දැන් කතා කරනකොට මාළ කාලදරේ අපි හිතයි වෙනස් වෙලා තියෙන. හරි?
එතකොට එහෙනම් දැන් මේ වර්තමානයේ තමන් ගිනි ගන්න ඕන යමක් හින්දා ඒක ලෝකයේ තියෙන ලොකුම දේ නෙවෙයි. ඒ දේ ගැනත් අපේ තියෙන අදහස මේ ඔක්කොටම හේතුව අවිද්‍යාව. එතකොට මේ හටගන්න මේ ගිනි ගන්න ස්වභාවය නැත්තම් මේ රත් වෙන දැවෙන පිච්චෙන ස්වභාවයත් එක්ක ඒකට හේතුව අන්නර දර අලු වගේ දේවල් උෂ්ණත්වය වගේ දේවල් ගැන හිතනවා වගේ තමන්ට තේරෙනවා නම් අවිද්‍යාවයි හේතුව කියලා. හරිද? පංච උපාදානස්කන්ධ ගැන නොදන්නකමයි හේතුව කියලා මට දැනුණා නම් අන්න එදාට මම මේ අවිද්‍යාව නැති කරගන්න එක ගැන හොයනවද නැද්ද? අන්න එදාට තමයි සාර්ථකම හෙවිලා තියෙන්නේ. එදාට තමයි අර අහපු බණ හැම තැනම තමන් මොකද කරන්නේ? ඔය ටික කලින් දැනගත්ත ලියාගත්ත ධර්ම කරුණු ඔක්කොම අරගෙන මොකද කරන්නේ? හොයනවා. මෙතන තියනවාද මෙතන තියනවාද මෙතන තියනවාද මෙතන තියනවාද කියලා. ඒ හොයන්නේ මොකටද? තමන්ගේ පෞද්ගලික භාවිතයට. එතකම්ම භාවිතා වෙන්නේ නැහැ. භාවිතා කරන්නේ නැහැ නෙවෙයි භාවිතා වෙන්නේ නැහැ. අන්න ඒ භාවිතා වීම තමයි අවශ්‍ය කරන්නේ. තමන්ගේ මානසිකාරයෙන් තමන් දැනගත්ත ධර්ම කරුණු භාවිතා වෙන්න ඕනේ. භාවිතා කරන්න නෙවෙයි. අපේ මනස ධර්මයේ ගවේෂණය කරන මනසක් බවට පත් කරගන්න ඕනේ. එහෙම මානසිකාරයක් ඇති කරගන්න මේ අත්දැකීම ලබන්න ඕනේ. හරිද? මොන අත්දැකීමද? අවිද්‍යාව චුට්ට චුට්ට හරි අයින් කර කර අර රත් වීම දැවීම දවස කර දෙකට හරි අඩුවෙන හැටි අත්දකින්න ඕනේ. දර ආදිය නිසා ගින්දර ඇති වුණා. ගින්දර ඇති වෙච්ච හින්දා පිච්චුණා. නේද? ඒක දන්න හින්දා මම දර අඩු කරලා ගින්දර අඩු කරා. ඒ වගේ අවිද්‍යාව නිසා තණ්හාව ඇති වුණා. තණ්හාව නිසා දැවීම පිච්චීම තීව්‍ර කටුක වේදනා ඇති වුණා. එහෙනම් තණ්හාව බවත් දැනගන්නට ඕනේ. තණ්හාව අවිද්‍යාව හින්දා හටගත්තේ කියලා දැනගන්න ඕන හේතුවත් එක්ක. අන්න එතකොට මට තේරෙයි මේක නැති කරන්න මම මේ වෙනකන් අහපු බණ වලින් හොයමු දැන් හොයමු මේක නැති කරන්න කොහොමද? අන්න එදාට අද වගේ නෙවෙයි. මෛත්‍රී භාවනාව වැඩියෙන් කරයි, මරණානුසතිය වැඩියෙන් කරයි, ditthi visuddhi සම්පාදනය කරගන්න එක වැඩියෙන් කරනවා, කාංකා පටිච්ච සම්පාද මෙනෙහි කිරීම කරනවා. කාරණා ඇතුව පිස්සු හැදිලා වගේ හොයන්න පටන් ගන්නවා ඊට පස්සේ. හරිද? එහෙම හොයන මට්ටමකට අපේ මානසිකාරය ඉක්මනට හදාගන්න කියලා මම කියන්නේ. තව දින කීපයක් තියෙන දෙසැම්බර් 31 ගණන් හදලා බලා ගන්න. මේ දවස් ටික අපි මේකම කතා කර කර මේකම කතා කර කර මේ මානසිකාරය හදමු. නේද? හැමදාම උදේට මේක කතා කරනවා. මේකට අදාළ දෙයක් මම කියනවා මේ දවස් ටිකේම මේකට අදාළ දෙයක් කියනවා. මම කියන්නේ එපා කරවල තමයි නවත්තන්නේ. ආයෙ නම් අම්මේ උදේ 8ට බෞද්ධ නාලිකාව නිකන්වත් බලන්නේ නැහැ. දැන් වැඩක් නැහැ. හාමුදුරේ එකම දේ තමයි කියවන්නේ කියලා. හිතේන කම්ම දැන් මේ දවස් ටිකේ ඔක්කොම වැඩක් නැහැ. ඔක අහලා වැඩක් නැහැ. එකම දේ කියවගෙන ඉන්නවා කියලා. ඇයි එහෙම කරන්නේ කියලා මම ආයෙ මතක් කරනවා ධර්ම දේශනා ඉවරෙන් ඉස්සෙල්ලා. ඇයි එකම දේ කරේ? නේද? ඇයි එකම දේ කර කර හිටියේ? ඇයි එකම රූපය දිහා බල බල සතුටුයි සුවයි නේද මధుරයි ප්‍රියයි කිය කිය හිටියේ? ඇයි එකම සබ්දය හා නේද සබ්දය හා සතුටුයි හිටියේ? ඇයි එහෙනම් ඒව කර කර හිටියනම් දැන් එකම දේ අහනවා නේද? එකම දේ නැවත නැවත හරි හිතලා තමන්ගේ නිවැරදි මානසිකාරය ඇති කරගන්න. තණ්හාවට හේතුව අවිද්‍යාව කියන කාරණාවට එහා දෙයක් මම මේ කිව්වේ තණ්හාව ගැනත් නෙවෙයි කිව්වේ. තීව්‍ර කටුක දුක් වේදනා ගැනත් නෙවෙයි කිව්වේ. අවිද්‍යාව ගැනත් නෙවෙයි කිව්වේ. තණ්හාව හටගන්නේ අවිද්‍යාව නිසාවෙන්. අවිද්‍යාව නැති කිරීමෙන් තණ්හාව නැති වෙනවා. තණ්හාව නැති වෙනකොට දැවිලි පිච්චිලි නැති වෙනවා කියන මානසිකාරය ගැන මේ කිව්වේ. හරිද? මේ කතා කරේ තණ්හාව ගැනත් නෙවෙයි, අවිද්‍යාව ගැනත් නෙවෙයි, තීව්‍ර කටුක මාරාන්තික වේදනා ගැනත් නෙවෙයි. ඒ තුනේ එකතුව නිසා සිද්ධ වෙන මේ සිද්ධිය පිළිබඳ අපේ මනසේ ඇති කරගත යුතු මානසිකාරය පිළිබඳව මේ කතා කරන්නේ. මේ දේශනා මාලාවෙන් අපි කතා කරන්නේ ඒක. ඉතින් එහෙනම් තමන්ගේ මානසිකාරය නිවැරදි මානසිකාරයක් බවට පත් කරගත්තොත් පැහැදිලිව මේ ප්‍රශ්නට උත්තරය මේ ජීවිතේම ලබා ගන්න පුළුවන්. දැඩි උනන්දුවක් ඇති කරගන්න. හරිද? ඉතා දැඩි උනන්දුවක් ඇති කරගන්න, බාධා වෙන ඒවා අයින් කරලා මැද තැනකට එන්න දක්ෂ වෙන්න. ලෝකේ හැමෝම කරන දේ අපිත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ලෝකේ හැමෝම කරන දේ හැමදාමත් අපි කරා. ඒක හින්දා ඊට වඩා වෙනස් පුද්ගලයෙක් බවට පත් වෙන්න, තමන්ගේ ජීවිතයට ලොකු වටිනාකමක් දෙන්න. ඒ වටිනාකමත් එක්ක අපිට පුළුවන් වේවි මේ ජීවිතය ජය ගන්න.
මේ ජීවිතයත් එක්ක සසර ජීවිතය සුවපත් කරගන්න පුළුවන්කම ලැබේවි. ඒකින්ද ඇතුළාන්ත පිරිසිදු භාවයක් ඇති කරගෙන මේ ජීවිතය සාර්ථක කරගෙන සසර ජීවිතය සුවපත් කරගෙන මමත් උතුම් නිවනින් සැනසෙනවා කියන අදිෂ්ඨානය ප්‍රාර්ථනාව ඇති කරගන්න. හොඳයි, අද දවසේ නිවසේ ඉඳලා මේ ධර්මයේ ශ්‍රවණය කරපු පින්වන්ත ඇත්තන්ට ඒ ධර්මය තමන්ගේ නිවසේ අරගෙන එන්නට අවශ්‍ය කරන දායකත්වය ලබා දුන්නේ මේ මැදිරියට ඇවිල්ලා මාත් සමග එකතු වෙලා මේ ධර්මයේ ශ්‍රවණය කරපු මේ පින්වන්ත පිරිස. ඉතින් එයාගේ බැතිබර දායකත්වය තමයි තමන්ගේ නිවසට මේ ධර්ම දේශනාව රැගෙන එන්නට හේතු වුනේ. ධර්මය අහලා තමන්ගේ හිත සැනසුණා නම්, ඒ වගේම යම් ප්‍රතිපත්ති මාලාවක් අදිෂ්ඨාන කරගත්තා නම්, සිතක් සැනසිච්ච වාරයක් වාරයක් ගානේ, ප්‍රතිපත්තියක් රකින්න වාරයක් වාරයක් ගානේ මේ ධර්ම දේශනාව නිසාවෙන් මේ පින්වන්ත පිරිසට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය සඳහාම ඒ සියලු පුණ්‍ය ශක්තියින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං, චිරං රක්ඛන්තු දේශනං, චිරං රක්ඛන්තු මං පරන්ති. දෙපින්නතුනි, අද මේ ධර්ම දේශනාවේ දායකත්වය වශයෙන් සඳහන් කරලා තියෙන්නේ වෛද්‍ය අශෝක විජේසිංහ මහතා ඇතුළු පවුලේ සියලු නෑදෑ හිතමිතුරන් කියලයි. මේ පරිල යන්නට යෙදුන AP විජේසිංහ පියාණන්, YAG අමරසිංහ මෑණියන් කියන දෙමව්පියන්ට පුණ්‍ය අනුමෝදනා කරන්නටත්, දේශකයන්න් වහන්සේට සෙත් ප්‍රාර්ථනා කරන්නටත්, ඒ වගේම දෙසැම්බර් 17 වෙනිදින උපන්දිනයේ සමරන සතිජ පුතුට සුජීවත්ව වාසය කරන අප පවුලේ සියලු දෙනා හා නෑදෑ හිතමිතුරන්ට සෙත් ප්‍රාර්ථනා කරන්නටත්, බෞද්ධ නාලිකාවේ කාර්යමණ්ඩලයට රට බේරාගත් සියලු රණවිරුවන්ට වගේම පූජනීය ධර්ණාගම කුසලධම්ම ස්වාමීන් වහන්සේට පුණ්‍ය අනුමෝදනා වේවා කියලා සඳහන් කරලා තියෙනවා. අප නමින් මියගිය සියලුම නෑහිත මිතුරන්ටද මේ පින් හේතු වේවා. රට වෙනුවෙන් මියගිය සියලු රණවිරුවන්ටද මේ පින් අනුමෝදන් වේවා කියලා නැවත වාරයක් සඳහන් කරලා තියෙනවා. ලක්වැසි ලෝවැසි සියලු දෙනාටම උතුම් ධර්ම අවබෝධය සඳහාම හේතු වේවා කියන අදහසින් තමයි මේ ධර්ම දේශනාවේ දායකත්වය දරන්නේ. ඉතින් ඒ ආයෙනුම ප්‍රාර්ථනා කරමු. සුජීවත්ව වාසය කරන හැම දෙනාටම නිදුක් නිරෝගී චිරජීවන ලැබේවා. මේ පරිලෝකියත්න්ට මේ පින් අනුමෝදන් වේවා. දෙපාර්ශ්වයට මුතුන් නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනකටම තිරුවන් සරණයි.